බිග් TV road show එකෙන් මම අද ආවේ යුනයිටඩ් ප්ලාසා එකේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ තියෙන ඩබල් ක්ලික් ෂොප් එකට. එහෙනම් අපි ඇතුළට ගිහින් බලමු මෙතන කොයි වගේ අයිටම්ස්ද තියෙන්නේ කියලා. එන්න යන්න මාත් එක්ක. හයි, අපි බියුටි TV එකෙන් ආවේ. ඉතින් මුලින්ම මං දැනගන්න කැමතියි ඔයාගේ නම මොකද්ද? මගේ නම මොහොමඩ්. මොහොමඩ්. මොහොමඩ්, මම ෆිල්මි. ඉතින් කියන්නකෝ මෙතන ෂොප් එකේ මොන වගේ අයිටම්ස්ද තියෙන්නේ? අපි ඒ ගැන චුට්ටක් කතා කරමු. ඔයාලට ගන්න පුළුවන් Asus gaming laptops තියෙනවා, HP laptops තියෙනවා, Dell high performance lap, high end lap තමයි ගොඩක් මේ විකුණන්නේ. ලැප්ටොප් විතරද මෙතන තියෙන්නේ ඇක්සසරීස්? ඇක්සසරීස් තියෙනවා, mouse, cooling pads, headphones, keyboards, wireless keyboard, wireless mouse, VGA cards, speakers like. ඉතින් අපි චුට්ටක් ඇවිදින ගමන්ම කතා කරමු. දැන් මෙතනින් ලැප්ටොප් එකක් ගන්න කෙනෙක්ට වොරන්ටි එහෙම කොහොමද තියෙන්නේ? අපි චුට්ටක් කතා කරමු මෙතනින් ලැප්ටොප් එකක් ගන්න වොරන්ටි එහෙම ගන්නවා නම් අවුරුද්දක් වොරන්ටි දෙනවා. 2 years service warranty එක්ක දෙනවා. 2 years service warranty එකකුත් තියෙනවා. ඒ වගේම මොහොමඩ් මට කියන්නකෝ මේ මෙන්න මේ අයිටම් එක මොකක්ද මේකේ තියෙන්නේ? ඒක ගේමිං ලැප්ටොප් එකක් ඒක. මේ පොඩි හයි පර්ෆෝමන්ස් තියෙන එකක්. ඒක 1 TB, 16 GB hard disk, 16 GB RAM එකක් තියෙනවා. මේ RTX 4060, 4060 RTX තියෙනවා මේකට. මේ 8 GB VGA එකක් තියෙනවා. දැන් එතකොට ලැප්ටොප් ගද්දි කෙනාගෙන් කෙනාට අවශ්‍යතාවය වෙනස්. එතකොට දැන් මෙතනට ආවොත් කොයි වගේ ලැප්ටොප් වර්ගද ගන්න පුළුවන්? ලෝ එන්ඩ් වල ඉඳලා හයි එන්ඩ් ලැප්ටොප්ස් වෙනකන් තියෙනවා. ඒ කියන්නේ මේ educational purpose, video editing, gaming purpose එකට ගැලපෙන විදිහට දෙන්න පුළුවන්. දෙන්න පුළුවන්. එතකොට දැන් ඩබල් ක්ලික් තව බ්‍රාන්චස් එහෙම තියෙනවා නම් අපි මතක් කරමු තව බ්‍රාන්චස් තියෙනවා. මේකේ ෆස්ට් ෆ්ලෝර් එකේ එකක් තියෙනවා. යුනිටි ප්ලාසා එකේ ෆස්ට් ෆ්ලෝර් එකේ එකක් තියෙනවා, මල්ටි ලැබ් කියලා එකක්. අනිත් එක තියෙනවා වෙල්ලවත්ත සුපර් මාකට් ඒකේ තියෙනවා අපර් ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ මේ ඩ්‍රීම් IT. ඒ වගේම දැන් මේ ෂොප් එක ආරම්භ කරලා කොච්චර කාලයක් වගේ වෙනවද? 28 years, ඒ කියන්නේ අවුරුදු 28ක් වගේ වෙනවා. 99 ඉඳලා මේක කරගෙන යන්නේ. ඒ කියන්නේ යුනිටි ප්ලාසා එකේ අපිට එක්ස්පීරියන්ස් තියෙනවා, අවුරුදු 28ක් වගේ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. අපි බ්‍රාන්චස් තියෙනවා, මේකෙම එක දෙකක් තියෙනවා. එකක් ෆස්ට් ෆ්ලෝර් එකේ මල්ටි ලැබ් කියලා එකක් තියෙනවා. අනිත් එක වෙල්ලවත්ත බ්‍රාන්ච් එකේ තියෙනවා මේ සුපුන් එකේ ඩ්‍රීම් IT කියලා එකක් තියෙනවා. අපි අර සර්විසස් විදිහට කරන්නේ අපි අර කෝපරේට් කස්ටමර්ස් ඒ වගේ ඉන්ඩිවිජුවල් කස්ටමර්ස් අපි හැන්ඩල් කරනවා. මේ අවුරුදු 28 තිස්සේ ඒ කියන්නේ ඒ එක්ස්පීරියන්ස් එක තුළ ඒකත් එක්ක තමයි මේන්ටේන් කරලා යන්නේ. දැන් මෙතනින් සර්විස් එකක් ගන්න ක්ලයන්ට් කෙනෙක්ට ආෆ්ටර් සර්විස් එක කොයි වගේද හම්බෙන්නේ? ආෆ්ටර් සර්විස් එක ඕවර් ද ෆෝන්, එයාලට මොකක් හරි ඉෂුව එකක් තියෙනවා නම් ඕවර් ද ෆෝන් අපිට සෝල්ව් කරන්න පුළුවන්. ඒ කියන්නේ එයාට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා අපිත් එක්ක කතා කරලා විසඳ ගන්න පුළුවන්. ඒ විදිහට කරන්න පුළුවන්. බෙස්ට් තමයි කරන්නේ ඒක. ඒ වගේම අපි මොන හරි ඔෆර්ස් එහෙම දෙනවා නම් ඒ ගැනත් කතා කරමු. ඔෆර්ස්, යුනිවර්සිටි ස්ටුඩන්ට්ස්ලා එඩියුකේෂනල් පර්පස් වලට ගන්න එකට එයාලට ස්පෙෂල් ඩිස්කවුන්ට්ස් ඔෆර්ස් තියෙනවා එයාලට. යුනිවර්සිටි ස්ටුඩන්ට්ස්ලාට. එතකොට ඔයාලටත් පුළුවන් මෙතෙන්ට ඇවිල්ලා, හොඳම ක්වොලිටි එකට රීසනබල් ප්‍රයිස් එකට ලැප්ටොප් ඇක්සසරීස් මිලදී ගන්න.